gadgets YouTube channel එකට ඔන්න අද අරගෙන ආවිලා තියෙනවා What's Inside series එකේ තවත් product එකක්. ඉතින් අද අපි බලන්න යන්නේ මේ MagSafe charger එක unbox කරලා ඒ වගේම මේකේ build quality එක මොන වගේද කියලා බලන්න මේක කෑලි වලට ගලවලා. ඉතින් මේකට අපි දන්නවා අපිට ගන්න පුළුවන් ගොඩක් after market එහෙම නැත්නම් fake items මේ වෙනකොට ලංකාවේ හැමතැනම ගන්න පුළුවන්. ඉතින් මේ වෙනකොට අපි දන්නවා MagSafe charger එක. ඉතින් iPhone 12 එකත් එක්ක release වුණේ MagSafe feature එකට add කරපු charger එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි අද බලන්න යන්නේ මේක unbox කරලා ඒ වගේම මොන වගේ build quality එකක්ද මේකේ තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම fake එකක්. ඉතින් මේ fake එක අපි බලමු මොන වගේද කොහොමද මේක අපි ගොඩ කාලයක් use කරනකොට අපේ phone එකට මොන වගේ effect එකක් වේද අපේ battery එකට. ඉතින් ඒ වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන් මේකේ build quality එක බලපු ගමන්ම. ඉතින් ඒ වගේම තමයි ඉස්සරහට එන තියෙන අපේ magic mouse video එක, ඒ වගේම AirPods 3 video එකත්, ඒ වගේම smart lights ගැන video එකකුත් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ඒ videos මේ ලබන සතිය ඇතුළත දකින් එකට upload කරන්න බලාපොරොත්තු වෙනවා. තව දෙයක් මතක් කරන්නම්. ඉතින් මේ වෙනකොට ඔයාලා දන්නවා මම අපි පටන්ගෙන තියෙනවා අපේ wholesale සහ retail business එක. ඉතින් ඔයාලට ගන්න පුළුවන් phone covers ඒකේ chargers, original chargers ගන්න පුළුවන්. හැම දෙයක්ම හොඳ quality එකක charger original Apple website එකකින් ඔයාලට purchase කරලා ඔයාලගේ ගෙදරටම ගෙනල්ලා දෙන්න පුළුවන් අපිට. ඉතින් මෙතනදී ඔයාලට ගන්න පුළුවන් අපේ accessories මේ වෙනකොට අපේ ලංකාවේ ගොඩක් ලොකු ස්ටොක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට අපිව Rehab Air අපේ online Facebook page එක හරහා අපිව contact කරන්න පුළුවන්. ඒ වගේම WhatsApp හරහා වුණත් අපිට ඔයාලා ගැනම බාර දෙන්න පුළුවන්. අපිට ගෙදරටම ඔයාලට deliver කරලා දෙන්න පුළුවන්. ඉතින් cash on delivery arrange කරලා දෙන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ retail wholesale දෙකම ඔයාලා shop එකක් කරන කෙනෙකුට නම් හොඳ මිලකට wholesale ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් මේ දෙක මතක් කරන ගමන්ම ඉතින් මතක් කරන්න ඔයාලට description එකේ මම Facebook page එකේ link එක දාලා තියෙනවා. ගේම WhatsApp contact number එකත් එක්ක. ඉතින් වැඩි නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් අපි අද බලමු මේ MagSafe එක ගලවලා. ඉතින් මම මේක unbox කරලා ඉවරයි. ඇත්තටම charge කරලා බලන්න මොන වගේ quality එකක්ද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක fake එකක් වුණත් ගොඩක් හොඳ quality එකක box එකක් සහ paper bags ටික include කරන්න අමතක කරලා නැහැ මේ factory එකෙන්. ඉතින් අපිට original එක වගේම experience එකක් බලා ගන්න පුළුවන් මේ fake එකේ box එකේ වුණත්. right ඊට පස්සේ මේ විදිහට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ MagSafe charger එක සහ cable එක ඊට අමතරව කිසි දෙයක් නැහැ. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ අපේ MagSafe charger එක මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති original quality එකටම තියෙනවා. තව දෙයක් මතක් කරන්නම් අපි සාමාන්‍යයෙන් fake item එකක් ගත්තොත් ඒක තියෙනවා grades තුනක්. A grade, B grade, ඒ වගේම triple A grade කියන එක. ඉතින් triple A grade එකේ තමයි හොඳම quality එක. කියන්නේ close to original quality එකක් අපිට triple A grade එකෙන් බලා ගන්න පුළුවන්. ඒ මොකද triple A grade කියන්නේ components. ඒගොල්ලෝ use කරන components close to Apple. ඕනම ඒ වගේම factory එකක triple A grade කියන්නේ factory එකකින් section ගොඩකින් quality pass එකක්, quality check up එකක් කරලා release කරන product එකක් තමයි triple A grade quality එක කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා triple A grade වලින් අපි හිතමු Foxconn එකකින් කියලා. ඉතින් Foxconn එකේ මේකේ chip එකක් දානවා නම් Foxconn එකෙන් සාමාන්‍යයෙන් අනිත් factories වලට release කරන්නේ නැහැ Apple එකට දෙන chip එක. ඉතින් මේකටදී මෙයාලා විසඳුමක් විදිහට මෙයාලා in factory in home මෙයාලා ඒ chips design කරලා ඒ close to original chip එකක් ඒගොල්ලෝ design කරලා මේවට add කරනවා. ඒක තමයි triple A grade quality එක කියන්නේ. ඉතින් triple A grade quality එකේදී ලොකු effect එකක් phone එකට වෙන්නේ නැහැ. නෑ කියන්නත් බෑ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඉතින් අපි යමු මේක ගලවලා බලන්න මොන වගේද කියලා. right අපි පළවෙනිට බලමු මේක අපි දැන් අපේ මගේ fabric එකට මේක plug කරලා අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් කිසි ප්‍රශ්නයක් නෑ, වැඩ කරනවා. ඒ ඔයාලට පේනවා ඇති original MagSafe එකක් ගත්තොත් මෙතන ring එක වටේට අපේ battery status එක පෙන්නනවා. original MagSafe charger එකක් අපිට plug කරපු ගමන්ම. ඉතින් මේකෙදි කිසි දෙයක් නැහැ. නිකන් wireless charger එකක් වගේ නිකන් charge වෙනවා පෙන්නනවා. ඊට අමතරව කිසි දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි පළවෙනිම දේ මේක fake එකක් කියලා spot කරන්න පුළුවන් පළවෙනිම කාරණේ. ඊට අමතරව right ඉතින් අපි ඉස්සෙල්ලාම මේක මේ විදිහට අරගෙන අපි ගලමු මේක කොහොමද build quality එක කියලා. ඉස්සෙල්ලා මම on කරගන්නවා මගේ heat gun එක. අපිට මේක හිතා ගන්න බෑ කොතනින්ද මේක ගලව ගන්න කියලා. මම හිතන්නේ මේ ring එක වටේට මේ ring එකෙන් තමයි මේක cover වෙලා තියෙන්නේ. අපි බලමු අපේ paper cutter එකකින් උඩින් කපලා
right. right ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා කොයිල් එකක්. ඉතින් මේ කොයිල් එකෙන් තමයි අපේ ෆෝන් එක සහ මොකක් හරි ඩිවයිස් එක charge වෙන්නේ. ඉතින් wireless charging වලදී මේ කොයිල් එකෙන් තමයි අපේ ෆෝන් එකට හෝ ඩිවයිස් එකට power එක release කරන්නේ wirelessly. ඉතින් තියෙන glue එකක් ඇත්තටම ගොඩක් heat කරලා ගලව ගන්න පුළුවන්. right. ඉතින් ඔයාලට පේනවා ඇති build quality එක. ඉතින් Apple එකක් මේකට likes 1000ක් වටනොත් මම original MagSafe charger එකක් අරගෙන මේ විදිහටම What's Inside series එකට අරගෙන එනවා. ඉතින් මේ තමයි fake එකේ තියෙන build quality එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපි මේකට තමයි පොඩි ගාණක් දීලා use කරන්නේ. ඉතින් overall අපි ගත්තොත් සාමාන්‍යයෙන් අපි දිගටම use කරනකොට අනිවාර්යෙන් ෆෝන් එකට ලොකු damage එකක් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන build quality එක ගොඩක් අඩු build quality එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් fake එකක් ගන්න කලින් දෙපාරක් හිතන්න. මොකද අපි ගොඩක් ගාණක් වියදම් කරලා ෆෝන් එකක් ගන්න. ඉතින් ඒකට හරියන විදිහට original charge එකක්ම ගන්න හැම වෙලේම original product එකක් ගන්න බලන්න හැම වෙලේම. එහෙම නැත්නම් ෆෝන් එකේ හරි අපි use කරන device එකේ කාලය අඩු වෙනවා මේ වගේ දෙයක් අපි ගත්තොත් එහෙම. right. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන පොඩි circuit එකයි ඒ වගේම මේ coil එකයි. ඉතින් ඔයාලට මෙතනින්ම බලා ගන්න පුළුවන් කොච්චර low build quality එකක්ද මේකෙදි තියෙන්නේ කියන එක. ඉතින් අපි බලමු AAA grade එකකුත් මේ විදිහට open කරලා side to side compare කරලා. ඉතින් මේ තමයි MagSafe charger එකේ What's Inside series එක. අපි ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු මේ ටික unbox කරන ඒවත් ඒ ටික ඔක්කොම. ඉතින් බලපු හැමෝටම ස්තුතියි. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.